ඔයා මේ දවස්වල මොබයිල් ගේම් ගහන්නම බලාපොරොත්තු වෙන ස්මාර්ට්ෆෝන් එකක් මිලදී ගන්න බලාපොරොත්තු වෙනවා නම් ඇත්තටම ලංකාවේ අපිට ගන්න පුළුවන් කමක් තිබ්බේ බජට් එකට ටෙක්නෝ පෝවා 2 එක විතරයි. හැබැයි මේ වෙනකොට අවාසනාවන්ත ලෙස ඒක ලංකාවේ මිලදී ගන්න හම්බෙන්නේ නැහැ. ඒක ආයේ ගෙන්නන්නේ නැහැ කියලාත් කම්පැනිෙන් ඔෆිෂියලි සඳහන් කරා. අද මම කතා කරන්න යන්නේ ආසන්න වශයෙන් රුපියල් 30000කට වඩා අඩුවෙන් ගන්න පුළුවන් මොබයිල් ගේම්ස් වලටම ස්පෙસિෆික් වෙච්ච මෙන්න මේ Infinix Hot 10S එක ගැන කතා කරන්න. මොකද මෙන්න මේ ප්‍රයිස් රේන්ජ් එකේ තියෙන මේ වගේ performance තියෙන device එකක් මේ වෙනකොට ශ්‍රී ලංකන් මාකට් එකේ අලුතින් මිලදී ගන්න බෑ. ඉතින් ඒකයි මම කිව්වේ POWA 2 එකට බොහෝ දුරට මේක ඉන්සර්ට් කරන්න පුළුවන්. හැබැයි ඒ තරම්ම performance නැති වුණත් අපි කියමුකෝ POWA 2 Lite එකක් කියලා. ඔව්. ඒ වගේ device එකක් තමයි මෙන්න මේ Infinix Hot 10S කියන්නේ. ඉතින් ඒකින්ද අපි මුලින්ම බලමු මෙන්න මේ device එක මිලදී ගන්නකොට box එක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. එහෙනම් වැඩි කතා නැතුව අපි යන් වීඩියෝ එකට. සුපුරුදු පරිදි මෙන්න මේ Hot 10S device එකත් මට එව්වේ Techrix ආයතනින්. ඉතින් එයාලා තමයි ලංකාවේ official Infinix ලගේ online store එක කරන්නේ. ඒ වගේම තමයි තව දෙයක් මතක් කරන්න ඕනේ. අද තියෙන ගාණ නෙමේ සමහර විට තව මාසෙකින් දෙකකින් තියෙන්නේ. ඉතින් ඒක පොඩ්ඩක් ඔළුවේ තියාගන්න. මොකද ලංකාවේ තියෙන මෙන්න මේ ඩොලර් ප්‍රශ්නෙත් එක්ක දවසින් දවස මොබයිල් ෆෝන්ස් මිල ඉහළ යනවා ඇරෙන්න ඒක පල්ලෙහාට එන්නේ නැහැ. ඒ කියන්නේ අද ගත්තේ මේක රුපියල් 35999ක් වුණාට තව මාසෙකින් දෙකකින් මේක වැඩි වෙන්න පුළුවන්. ඉතින් කොහොම නමුත් මෙන්න මේ device එක ඔයාලට පේනවා ඇති සුපුරුදු Infinix box එක තියෙන විශේෂයෙන්ම 4GB 64GB කියලා සඳහන් වෙනවත් එක්කම පල්ලෙහා තියෙනවා Helio G85 කියන gaming chipset එක දාලා තියෙනවා වගේම excellent gaming performance එකක් මේකේ තියෙනවලු. ඉතින් මේ විදිහට box එක open කරගත්ත ගමන්ම අපිට device එක බලා ගන්න පුළුවන් සහ sim remove tool එක වගේම සුපුරුදු dollar note එක වගේම back cover එකක් screen protector එකක් charge එකක් සහ micro USB cable එක විතරයි තියෙන්නේ. කොහොම නමුත් Techrix ආයතනයෙන් මිලදී ගත්තොත් ඔයාලට මේකට නොමිලේම gift pack එකක් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් එතනදී ඔයාලට හම්බ වෙනවා tempered එකක්, back cover එකක්, headset එකක් වගේම milliampere 10000ක power bank එකකුත්. කොහොම නමුත් මම අර මුලින් කිව්වනේ ඔයාලඟ ආසන්න වශයෙන් 40000ට වඩා අඩු මුදලක් නම් තියෙන්නේ. මෙන්න මේ price range එකේ ගන්න පුළුවන් හොඳම gaming performance තියෙන මෙන්න මේ device එකේ කියලා. ඒකින්ද මම මෙන්න මේ Hot 10S එකේ design එක, display එක ගැන ඕව කතා කරන්න කලින් මේකේ තියෙන performance ගැන මම පොඩ්ඩක් කතා කරලා ඉන්න. ඒ කියන්නේ මේකේ තියෙන ස්පෙસિෆිකේෂන් විශේෂම කාරණාව මේක 4GB RAM එකක් එන්නේ 64GB internal storage එකක් එනවා 3 slot එකක් තියෙන හින්දා ඔයාලට storage එක වැඩි කරගන්න පුළුවන්. ඒකින්ද storage එක ගැන ඔයාලා වද වෙන්න අවශ්‍යතාවයක් නැහැ. විශේෂම කාරණාව තමයි මේකට පාවිච්චි කරලා තියෙන SoC එක. මොකද මේක අපිට බලා ගන්න හම්බෙන්නේ MediaTek Helio G85 කියන 12 nanometer octa-core CPU එකක් සහිත chipset එකේ වගේම තමයි Mali G52 කියන GPU එක තියෙන හින්දා ගොඩක් හොඳ මට්ටමේ බජට් එකට හරියන ගේමින් එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් අනිත් මෙන්න මේ ප්‍රයිස් රේන්ජ් එකේ තියෙන ස්මාර්ට්ෆෝන් වලට සාපේක්ෂව. මොකද මම මේකට ගේම්ස් කිහිපයක්ම ඉන්ස්ටෝල් කරලා බැලුවා. මේකේදී ඔයාලට මීඩියම් සෙටින් වල හයි ෆ්‍රේම් රේට් එකෙන් සෙල්ලම් කරන්න පුළුවන්. විශේෂම කාරණාව තමයි මේ ප්‍රයිස් රේන්ජ් එකේ තියෙන 90 Hz රිෆ්‍රෙෂ් රේට් එකක් එක්ක එන ඩිස්ප්ලේ එක තියෙන හින්දා ගේමින් වල ගොඩක් හොඳ ඩීසන්ට් සහ ස්මූත් ගේමින් පර්ෆෝමන්ස් එකක් මේකේ ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයා වැඩිපුර ෂූටින් ගේම්ස් සෙල්ලම් කරනවා නම් මේකේ තියෙන 120 Hz ටච් සැම්පලින් රේට් එකෙනුත් ඔයාලට ටිකක් ඒකට තව පුෂ් එකක් වෙයි. මේකේ තියෙන 90 Hz ඩිස්ප්ලේ එක MediaTek Helio G85 chipset එකත් එක්ක මෙන්න මේ තියෙන ටච් සැම්පලින් රේට් එක. ඉතින් ඒකයි මම කිව්වේ මුලින්ම ආසන්න වශයෙන් රුපියල් 36000ටත් වඩා අඩුවෙන් ගන්න පුළුවන් මේ device එක තමයි මේ වෙනකොට මේ price range එකේ තියෙන හොඳම gaming performance කරන්නේ. මොකද කියනවනම් මෙන්න මේ MediaTek Helio G85 කියන්නේ මේ වෙනකොට Snapdragon 600 series එකත් එක්ක සාපේක්ෂව බැලුවොත් GPU performance එක 132 ගුණුත් CPU performance එක 122 ගුණුත් improve වෙච්ච chip එකක් තමයි මෙන්න මේ Helio G85 කියන්නේ. ඉතින් ඔන්න ඔය දේවල් සලකලා බලලා තමයි මම කිව්වේ මේ price range එකේ තියෙන හොඳම gaming performance කරන phone එක මෙන්න මේ Infinix Hot 10S කියලා. ඉතින් performance උත් ඔය වගේ ටිකක් වැඩිපුර දීලා තියෙනවා වගේම තමයි මේකට ඇවිල්ලා තියෙන මෙන්න මේ ඩිස්ප්ලේ එක. ඔයාලට පේනවා ඇති අතට ගත්ත ගමන් මාරම ලොකු ඩිස්ප්ලේ එකක් තියෙන්නේ. ටිකක් උස ඩිස්ප්ලේ එකක් මහත ටිකක් අඩු කරලා. මොකද මේකේ ඩිස්ප්ලේ එකේ තියෙන ස්පෙસિෆිකේෂන් ගත්තොත් අඟල් 6.82ක HD+ IPS LCD පැනල් එකක් තියෙන්නේ. විශේෂයෙන්ම 90 Hz refresh rate එකක් එනවා, 120 Hz touch sampling rate එකක් එනවා වගේම
Infinix සමාගමේ පළවෙනි 90Hz ඩිස්ප්ලේ එක තමයි මේකට ඉන්ක්ලූඩ් කරලා තියෙන්නේ hot series එකේ. කොහොම නමුත් මේකේ bezels වලට පේනවා ඇති දෙපැත්ත සහ උඩ කොටස පොඩ්ඩක් පොඩියට තිබ්බත් පල්ලෙහාට වෙන්න චින් එක ටිකක් ලොකුයි. ඒ වගේම water drop notch එකක් තියෙන්නේ. ඒ වගේම තමයි මේකේ brightness ගැන කතා කරොත් indoor brightness හොඳටම හොඳයි. outdoor වලට යනකොටත් මට හැම ඒරියා එකක්ම access කරන්න පුළුවන් මට්ටමකින් තිබ්බා. මොකද මෙන්න මේකේ අපිට බලා ගන්න පුළුවන් nits අගේ 440ක්. ඉතින් ඒ ගාන හොඳටම ප්‍රමාණවත් මේ තියෙන price range එකත් එක්ක. කොහොම නමුත් මෙන්න මේ display එක ටිකක් උස සහ මහත ටිකක් අඩු කරලා තියෙන හින්දා movie බලන කෙනෙක්ට එහෙම මාරම experience එකක් ගන්න පුළුවන්. මම අර කලින් සඳහන් කරලා තියෙනවා. අර උඩ සහ පල්ලෙහා යන black bars ගොඩක් අඩුවෙන් මෙන්න මේකේ බලා ගන්න පුළුවන් හින්දා ඔයාලට full view movie experience එකක් මේකේ ගන්න පුළුවන් සහ games ගහනකොටත් ටිකක් ලොකු area එකක් මේ display එකේ අපිට බලා ගන්න පුළුවන්. කොහොම නමුත් design එක සහ build quality එක ගැන අනිවාර්යයෙන්ම සඳහන් කරන්න ඕනේ. මොකද ඔයාලටම පේනවා ඇති බැලුමට ටිකක් අමුතුම විදිහේ design එකක් තමයි මේකට include කරලා තියෙන්නේ. ඒ වගේම තමයි ටිකක් බර device එකක් වගේම ටිකක් මහතයි. කොහොම නමුත් back එකේ තියෙන design එකට මම මාර මාස කරා. ඉතින් ටිකක් හොයලා බලනකොට මේක ඇත්තටම මෙයාලා මෙන්න මේ ඩිසයින් එකට ඉන්ස්පයර් වෙලා තියෙන්නේ බොල්වීනියාවේ තියෙන සලර්දි උයන කියන හිම තට්ටුවේ එන පැටර්න් එකලු මෙයාලා මේකට ඉන්ක්ලූඩ් කරලා තියෙන්නේ. කොහොම නමුත් ඒහා ළඟින් යන ඩිසයින් එකක් තියෙන්නේ. සහ මේකේ ඔයාලට කලර්ස් දෙකක් ලංකාවේ මිලදී ගන්න පුළුවන්. මගේ අතේ තියෙන මෙන්න මේ බ්ලූ එක වගේම බ්ලැක් එක. සමහර විට මේ කලර්ස් දෙකෙන් මොකක් අවైలබල් වෙයිද දන්නේ නැහැ. කොහොම නමුත් මෙන්න මේ බ්ලූ එක නම් මාරම ලස්සනයි. ඔයාලටම පේනවා ඇති ලයිට් එක වැටෙද්දි ගොඩක් ලස්සන ඉෆෙක්ට් එකක් මේ කියනවා බලා ගන්න පුළුවන්. කොහොම නමුත් බටන් and ports ගත්තොත් හැම device එකම එනෝ වගේ එකම විදියට තියෙන්නේ. හැබැයි වෙනසකට තියෙන්නේ මේකේ තියෙන micro USB port එකක්. ඒක විතරයි මම දැක්ක එකම අඩුපාඩුව. මේකට type C එකක් ආව නම් ටිකක් හොඳයි කියලා හිතුණා. කොහොම නමුත් මේකේ තියෙන single speaker එකක් dual speaker setup එකක් නෙමෙයි. සහ විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ මේකේ තියෙන බැටරි එක. මොකද මම අර කලින් කියපු gaming phone එකකට අනිවාර්යයෙන්ම අවශ්‍ය දෙයක් තමයි මේ device එකට එන battery life එක. මොකද පොවටුව එක අපිට මිලියම්පියර් 7000ක් තිබ්බා. මම ඒකයි කිව්වේ ඒකේ ලයිට් version එක මේක කියලා. මොකද මේක අපිට බලා ගන්න පුළුවන් මිලියම්පියර් 6000ක්. කොහොම නමුත් මේකේ අර safe charging protection එකක් තියෙන හින්දා 100%ක් charge වුණාම automatic disconnect වෙන හින්දා ඔයාලට මේක නිදා ගන්නකොට charger එකට ගහන්නත් පුළුවන්. කොහොම නමුත් එකපාරක් charge කරගත්තට පස්සේ මෙයාලා නම් කියනවා පැය 100 ගානක් standby තියනවලු. කොහොම නමුත් මෙයාලගේ වෙබ්සයිට් එක සඳහන් කරා ගේම් ගහන්න පුළුවන් කියලා පැය 18ක් brightness එක 150ක් දාගෙන. හැබැයි මම හිතනවා සාමාන්‍ය ලංකාවේ වගේ රටක කෙනෙක් ටිකක් brightness චුට්ටක් වැඩි කරන් games play කරන හින්දා ආසන්න වශයෙන් පැය 13ක් විතර එක දිගටම මේකෙන් ගේම් එකක් ගහන්න පුළුවන් වෙයි. කොහොම නමුත් ගේම් ගහන්නෙම නැති කෙනෙක්ට මම හිතනවා දවස් දෙකක් විතර එක දිගටම පාවිච්චි කරන්න පුළුවන් බැටරි ලයිෆ් එකක් තමයි මෙන්න මේ Infinix Hot 10s එකේ තියෙන්නේ කියලා. කොහොම නමුත් මේ price range එකත් එක්ක මට මේකේ බැටරි capacity එකටත් කරන්න complain එකක් නැහැ. display එකත් ගොඩක් හොඳයි සහ specification ගැන නම් කතා කරන්න අවශ්‍ය නැහැ. හොඳටම තියෙනවා. ඉතින් එහෙම බලද්දි මේ price range එකේ තියෙන හොඳම gaming phone එක මේක කියලා කියන්න පුළුවන්. මේක ගේමින් කියලා කිව්වට ගේම් ගහන්න මහතපු ඩිවයිස් එකක් නෙමෙයි. මේකේ තියෙන performance ඔයා day to day පාවිච්චි කරන ගේම්ස් වලට හොඳටම ප්‍රමාණවත් කියලා තමයි මම මේකෙන් අදහස් කරන්නේ. ඒ වගේම තමයි අවසාන වශයෙන් මේකේ තියෙන කැමරා setup එක ගැන කතා කරොත් main අපිට triple camera setup එකක් තියෙනවා සහ single selfie camera එකක් තියෙනවා. main camera setup එක ගැන කතා කරොත් megapixel 48ක aperture එක 1.8 යන wide sensor එකක් තියෙන. ඒත් එක්කම 2 megapixel depth sensor එකක් සහ තවත් AI sensor එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි 8 megapixel selfie camera එකක් තියෙන්නේ. කොහොම නමුත් මේකේ වීඩියෝ එකක් ඔයාලට 2K වෙනකම්ම shoot කරන්න පුළුවන් සහ slow motion වීඩියෝ එකක් 240 frame rate එකක් හරහා capture කරන්න පුළුවන්. හැබැයි මේක මම recommend කරන්නේ නැහැ. ඔයා videos වලටම ප්‍රධාන වශයෙන්ම මිලදී ගන්න ඕන. මොකද ගොඩාක් ලොකු quality එකක් බලාපොරොත්තු වෙන්න බෑ. හැබැයි average මට්ටමේ වීඩියෝ එකක් shoot කරන්න පුළුවන්. ඒ වගේම කැමරා samples ගත්තොත් 48 megapixel වලට switch වෙලා ෆොටෝ එකක් capture කරාම ගොඩක් හොඳ details බලා ගන්න පුළුවන් සහ in default capture වෙන 12 megapixel image වලුත් වැඩක් ගන්න පුළුවන් මට්ටමකින් තියෙනවා. ඒ වගේම තමයි selfie කැමරාව ගැන ගොඩාක් ලොකු පැහැදීමක් නැහැ. average මට්ටමේ result එකක් තියෙන්නේ. හැබැයි selfie කැමරාවට මෙයාලා LED flash light දෙකක්ම දීලා තියෙන හින්දා selfie වලට කෙසේ වෙතත් zoom class එකකට වගේ සහභාගී වෙනවා නම් මම හිතනවා මේකත් ඔයාලට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. ඒත් එක්කම මේකේ තියෙන OS එක ගැන කතා කරොත් XOS 7.6 වගේම latest Android 11 උඩ බේස් වෙලා තියෙන මෙන්න මේ OS එක ගොඩක් smooth performance එකක් ගත්තා.
විශේෂයෙන්ම G85 chipset එක වගේම 90Hz refresh rate එකක් තියෙන හින්දා. ඉතින් මම හිතනවා මේ price range එකේ තියෙන ගොඩක් හොඳ perform කරන device එකක් තමයි මේක. විශේෂයෙන්ම මේකේ fingerprint එකක් සහ face unlock පහසුකමක් තියෙනවා. ඉතින් මෙන්න මේ Infinix Hot 10 device එක ගැන විශේෂයෙන්ම කතා කරන්න හිතුවේ ඔයා අලුතින් එහෙම නැත්නම් brand new smartphone එකක් මිලදී ගන්න බලාපොරොත්තු වෙනවා නම් රුපියල් 40000කට වඩා අඩුවෙන් විශේෂයෙන්ම ඔයා ටිකක් වැඩිපුර games ගහනවා නම් ඉතින් ඔයාලට ගැලපෙනම device එකක් තමයි මෙන්න මේ Hot 10s එක. මොකද මම අර කලින් කියපු හැමදේම ඒ වගේම ටිකක් ලොකු ඩිස්ප්ලේ එකක් තියෙනවා 90 Hz එක, ඒ වගේම touch sampling rate එකත් 180ක් තියෙනවා සහ ඔයාලට ටිකක් වැඩිපුර වෙලාවක් ගේම් එකේ රැඳිලා ඉන්න මේකේ අපිට මිලියම්පියර් 6000ක බැටරියකුත් තියෙනවා. ඉතින් ඔන්න ඔය දේවල් එක්ක තමයි මම කිව්වේ රාසන්න වශයෙන් 36000කට වඩා අඩුවෙන් ගන්න පුළුවන් එකම ගොඩක් හොඳට ගේම් perform කරන device එක මෙන්න මේක කියලා. ඉතින් සමහර විට මේක ඔයා පාවිච්චි කරනවා ඇති. මොකද මේක රිලීස් වෙලා දැන් ටික දවසක් වෙන හින්දා ඔයා පාවිච්චි කරනවා නම් ඔයාගේ එක්ස්පීරියන්ස් එක මතකතුව පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මොකද කවුරු හරි කෙනෙක් මේ වීඩියෝ එක බලලා මේ device එක මිලදී ගන්න බලාපොරොත්තු වෙනවා නම් ඒ කමෙන්ට් එක ගොඩක් වැදගත් අන්නේ ගන්න ඉන්න කෙනාට. කොහොම නමුත් සුපුරුදු පරිදි මේ device එකේ උවේ Techrix ආයතනයේ මම මුලින් සඳහන් කරා වගේ යාලා තමයි ලංකාවේ official Infinix ලගේ online store එක කරන්නේ. ඒ වගේම තමයි මේ ගණන් අද තියෙන ගාන නෙමෙයි තව මාස කිහිපයකුනුත් තියෙන්නේ. ඉතින් ඒකත් චුට්ටක් කුළුවේ තියාගන්න. ඉතින් ඔයා මොකද හිතන්නේ මේ වීඩියෝ එක ගැන? මතක ඇතුව ඔයාලගේ අදහසත් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක බලන්න පළවෙනි පාට නම් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න වගේම ඊට හැබැයි තියෙන bell icon එක press කරොත් තමයි මේ වගේ දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මගේ නම නලින්ද SL photo වෙතින් අපි හම්බෙමු ඊළඟ වීඩියෝ එකේ.